ආයිබෝන් ඔයාලා හැම කෙනෙක්ටම Cakes by L YouTube channel එකට මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්නන්න යන්නේ කොහොමද මේ වගේ ලස්සන drip cake එකක් හදාගන්නේ කියලා. මේ drip එකට පාවිච්චි කරන chocolate ganache එක අපි ඉස්සරෝම හදන විදිහ බලමු. මම මේකට thicken cream මිලිලීටර් 110ක් පාවිච්චි කරනවා. ඊට පස්සේ මේ විදිහට gas cooker එකක් පාවිච්චි කරලා මගේ cream එක මම boil කර ගන්නවා. මේ විදිහට බොයිල් වෙද්දි මම ගෑස් කුකර් එක ඕෆ් කරලා මගේ ක්‍රීම් එක එළියට අරගෙන ඒ වෙලාවෙදිම චොක්ලට් ග්‍රෑම් 150ක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳට මික්ස් කර ගන්නවා. හොඳට මතක තියාගන්න ලිපෙන් ගත්ත ගමම්ම ක්‍රීම් එක මෙන්න මේ විදිහට චොක්ලට් එකතු කර ගන්න ඕනි. නැත්තම් චොක්ලට් දිය වෙන්නේ නැති වෙයි මේ විදිහට. දැන් මම මගේ ගනාෂ් එක හදාගෙන ඉවරයි. අපි දැන් බලමු කොහොමද ඩ්‍රිප් එකේ කන්සිස්ටන්සි එක බලන්න කියලා. ඩ්‍රිප් එක කන්සිස්ටන්සි එක ඕගොල්ලන් පාවිච්චි කරන චොක්ලට් එකත් අනුව වෙනස් වෙනවා. ඔයාලගේ කන්සිස්ටන්සි එක ගොඩක් දියාරුයි නම් චොක්ලට් ටිකක් එකතු කරන්න. ගොඩක් තික් වගේ නම් තිකන් ක්‍රීම් ටිකක් එකතු කරන්න. මම දැන් මේ වගේ ස්ක්වීස් බොටල් එකකට මගේ ගනාෂ් එක දාගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මගේ ඩ්‍රිප් එකේ කන්සිස්ටන්සි එක. මේක ගොඩක් ඉක්මනට ඩ්‍රිප් වෙන්නෙත් නැහැ. ඩ්‍රිප් නොවී තියෙන්නෙත් නැහැ. මේක තමයි ටික් කන්සිස්ටන්සි එකට උදාහරණයක්. ඔයාලට පේනවා ඇති මේක ඩ්‍රිප් වෙන්නේ නැහැ. ඒක නිසා කේක් එකට කිසි ලස්සනක් එකතු වෙන්නේ නැහැ. මෙහෙම ඩ්‍රිප් එකක් අපි දැම්මොත්. ඔයාලට පේනවා ඇති මේක ගොඩක් තින් කන්සිස්ටන්සි එකක් තියෙන්නේ. ඒක නිසා පාලනයකින් තොරව ඩ්‍රිප් වෙලා මෙන්න මේ විදිහට ඕවර් ඩ්‍රිප් වෙනවා. මම දැන් කේක් එකට ඩ්‍රිප් එක දාගන්න යන්නේ. මම මේ වෙලාවේදී කේක් එක අධිශීත කරන්නේ විනාඩි 10ක් තියලා තමයි අරන් ඇවිත් තියෙන්නේ. මොකද එතකොට කේක් එක සීතල නිසා ඩ්‍රිප් එක දාපු ගමන් ඩ්‍රිප් එක කේක් එකට සෙට් වෙනවා. මම මේ විදිහට ටිකක් ගනාෂ් එක වක් කරගෙන ස්පැචුල එකෙන් මෙන්න මේ විදිහට ගනාෂ් එක කේක් එකේ කොනට තල්ලු කරනවා. එතකොට මෙන්න මේ විදිහට ලස්සනට කේක් එක ඩ්‍රිප් වෙනවා. මම මේ විදිහට ඩ්‍රිප් එක දැම්මට පස්සේ කේක් එක ආයෙත් අධිශීත කරන විනාඩි 10ක් තියෙනවා. ඩ්‍රිප් එක වඩාත් හොඳට කේක් එකට සෙට් වෙන්න ඕන නිසා. මම මේ කේක් එක ඩෙකොරේට් කරන්න චොක්ලට් ෂාඩ්ස් පාවිච්චි කරනවා. අපි දැන් බලමු කොහොමද මේ ෂාඩ්ස් හදන්නේ කියලා. චොක්ලට් ෂාඩ්ස් හදන්න චොක්ලට් උණු කරගන්න ඕන. ඒකට මම වඩාත් ඉක්මනට උණු කරගන්න ভেජිටබල් ඔයිල් බින්දු කිහිපයක් දානවා. ඊට පස්සේ මම මයික්‍රෝවේව් එකේ තප්පර 10ක් මේ චොක්ලට් එක දානවා. මම ගොඩක් වෙලා මයික්‍රෝවේව් දාන්න නැත්නම් චොක්ලට් එක පිච්චෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මික්ස් කරගෙන මම ආයෙත් මයික්‍රෝවේව් එකට චොක්ලට් එක දානවා. ඔයාලට ඕනම් ඩබල් බොයිල් කරගන්නත් පුළුවන් මයික්‍රෝවේව් එකක් නැත්තම්. මේ මම නැවත නැවත මයික්‍රෝවේව් එකට දාලා උණු කරගත්ත චොක්ලට් මම මේ චොක්ලට් එක බේකින් පෙප් එකට දාලා මෙන්න මේ විදිහට ස්ප්‍රෙඩ් කර ගන්නවා. ස්ප්‍රෙඩ් කරගත්තට පස්සේ විනාඩියක් දෙකක් වගේ එළියෙන් තියලා මේක ටිකක් සෙට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කැමති ෂේප්ස් මේකේ මාක් කරගන්න. මේ විනාඩියකට පස්සේ මේක ගොඩක් සෙට් වෙලා නැහැ. ඒ නිසා මම මේ විදිහට ලේසියෙන් මගේ ෂේප්ස් ටික මාක් කරගන්නවා. ඔයාලා ගොඩක් සෙට් වෙනකන් හිටියොත් චොක්ලට් එක පිපිරෙයි. ඔයාලට මෙහෙම ෂේප්ස් මාක් කරගන්න බැරි වෙයි. මගේ ෂේප්ස් ටික මම මාක් කරගත්තට පස්සේ අධිශීතකරණයේ විනාඩි 5ක් තියෙනවා මේක හොඳට සෙට් වෙන්න. මේ විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇති මේක දැන් ගොඩක් සෙට් වෙලා මම මේ විදිහට මගේ ෂේප්ස් ටික බේකින් පේපර් එකේ ගලවලා මෙන්න මේ විදිහට වෙන් කර ගන්නවා. ඔයාලට පුළුවන් මේ ෂේප්ස් පාවිච්චි කරලා ඔයාලගේ කේක් එක ලස්සන කරගන්න. මම මේ වගේ ෂාඩ්ස් පාවිච්චි කරලා මේ විදිහට කේක් එක ලස්සන කරගන්නවා. මේ විදිහට විවිධ හැඩතල මම පාවිච්චි කරනවා. ඊට පස්සේ මම මේ වගේ චොක්ලට් වර්ගත් පාවිච්චි කරන කේක් එක තව තවත් ලස්සන කරගන්න. මම කිට්කැට්, ටොබ්ලරෝන් සහ මාල්ටීසස් වගේ චොක්ලට් පාවිච්චි කරනවා.
මන් දැන් මගේ මාල්ටීසස් රත්තරන් පාටින් පාට කරගන්න යන්නේ කේක් එකට තව ලස්සනක් එකතු කරගන්න. ඒකට මම මේ එඩිබල් ගෝල්ඩ් ඩස්ට් එක පාවිච්චි කරනවා. මේ ගෝල්ඩ් ඩස්ට් එකේ මාල්ටීසස් මේ වගේ තවරලා මම මේ විදිහට රත්තරන් පාට කරගන්නවා. ඔයාලට පුළුවන් මේ ගෝල්ඩ් ඩස්ට් එක රෝස් වෝටර් එකත් එකතු කරලත් මේ මාල්ටීසස් පේන්ට් කරගන්න. ඒත් මේ ක්‍රමය ගොඩක් ලේසි නිසා මම මේ විදිහට කරනවා. ඊට පස්සේ මම මේ රත්තරන් පාට කරගත්ත මාල්ටීසස් මගේ කේක් එක උඩින් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ රත්තරන් පාට මාල්ටීසස් වලින් කේක් එකේ පෙනුම තවත් ලස්සන වෙනවා. මම ඊට පස්සේ මේ එඩිබල් ගෝල්ඩ් ඩස්ට් වලින් මේ විදිහට ෂාඩ්ස් උත් ලස්සන කරගන්නවා. අන්තිමට මෙන්න මේ වගේ ස්ප්‍රින්කල්ස් ටිකක් ඉහ ගන්නවා. රත්තරන් පාට සහ සුදු පාට එකතු වුණු ස්ප්‍රින්කල්ස් ටිකක් තමයි මම එකතු කරගන්නේ. ඊට පස්සේ කේක් එකේ සයිඩ්ස් වල මම මේ විදිහට ස්ප්‍රින්කල්ස් අලව ගන්නවා. මේකෙන් තවත් කේක් එකට ලස්සනක් එකතු වෙනවා. මේ තමයි මම හදපු ලස්සන චොක්ලට් ඩ්‍රිප් කේක් එක. ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන ඩ්‍රිප් කේක් එකක් දැන් හදන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. බයි.